පුරා වසර 160කට අධික කාලයක් ශ්‍රී ලාංකේය ජනතාවගේ විශ්වාසය දිනාගත් සිංහ වෙතින් දැන් සුනිත්‍ය බලශක්ති අධිකාරිය හරහා ක්‍රියාත්මක වන සූර්ය බල සංග්‍රාමයේ වැඩසටහන මගින් හඳුන්වා දෙන සිංහ සූර්ය බල විදුලි පද්ධතිය කුඩා නිවසක සිට කර්මාන්ත ශාලාවක් දක්වා විදුලි බිලෙන් ඔබ නිදහස් කරන හොඳම සූර්ය බල විදුලි පද්ධතිය දැන් සිංහ විශ්වාසය සමග 2016 වසරේ සිට මේ දක්වා අකණ්ඩව ශ්‍රී ලාංකේය ඔබට විශ්වසනීය සේවාවක් ලබා දුන් මෙම පද්ධතිය ලොව පිළිගත් නිෂ්පාදන යොදා ගනිමින් ඕනෑම කාලගුණ තත්වයකට ගැළපෙන පරිදි නිර්මාණය කර තිබේ. එහිදී උසස් තාක්ෂණයෙන් යුත් JA සෝලා පැනලය සමග චීනයේ නිෂ්පාදිත සොලැක්ස් ඉන්වර්ටරයක්, ඔස්ට්‍රියාවේ නිෂ්පාදිත ෆ්‍රෝනියස් ඉන්වර්ටරයක් හෝ ජර්මනියේ නිෂ්පාදිත SMA ඉන්වර්ටරයක් අවශ්‍ය පරිදි තෝරා ගන්න පුළුවන්. මෙහිදී සිංහ වෙතින් පැනලය සඳහා වසර 25ක වගකීමක් හා ඉන්වර්ටරය සඳහා වසර 10ක වගකීමක් ලබා දේ. සිංහ සූර්ය බල විදුලි පද්ධතියක් නිවසකට ලබා ගැනීමෙන් කිරු එළිය හරහා විදුලි බලය නිෂ්පාදනය වෙන නිසා ඔබ විදුලි බිලෙන් නිදහස් වෙනවා. තෝරා ගන්නා සැලැස්ම අනුව අමතර විදුලියෙන් ආදායමක් උපයා ගන්න පුළුවන්. ලංකා විදුලි බල මණ්ඩලය හා ලංකා විදුලි පෞද්ගලික සමාගම සමග එක්ව සුනිත්‍ය බලශක්ති අධිකාරියේ පූර්ණ අනුමැතිය යටතේ රටේ බලශක්ති අර්බුදයට හරිත විසඳුමක් සොයන මේ සඳහා ඔබත් සිංහ සමග එකතු වන්න.